සුබ දවසක් ඔයාලා හැමදෙනාටම. ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ සීටෙක් කියලා YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ ෆොටෝ එඩිටින් ටියුටෝරියල් එකක්. ඉතින් මෙන්න මේ විදිහට ෆොටෝ එකක් එඩිට් කරගන්න විදිහ තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරනවා ඔයාලා තාම මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් මෙන්න මේ වගේ videos ඔයාගේ ළඟටම notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එමන් අපි වීඩියෝ වලට ගිහිල්ලා කතා කරමු කොහොමද මෙන්න මේ විදිහට ෆොටෝ එකක් එඩිට් කරගන්න කියලා. ඉතින් අද අපිට මේ වැඩේ කරන්න ඕන කරනවා මෙන්න මේ Snapseed කියන application එකයි ඊට පස්සේ මෙන්න මේ Lightroom කියන application එකයි. ඉතින් ඔයාලට මේ app දෙකම Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඒ වගේම මම පල්ලා description එකේ link එක දාලා තියන්නම්. එහෙම නැත්නම් Play Store එකට ගිහිල්ලා Snapseed Lightroom කියලා search කරලා මේ app දෙක ඔයාගේ phone එකට install කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඉස්සෙල්ලාම Snapseed application එක open කරගන්න. open කරගෙන මෙන්න මේ ධන ලකුණ touch කරලා ඔයාලට edit කරන්න ඕන photo එක මෙතන add කරගන්න. ඊට පස්සේ මෙන්න මේ pencil icon එක touch කරලා ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති tune image කියලා එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. මේකට ගිහිල්ලා මෙන්න මේ විදිහට උඩට ඇද්දාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ settings ටිකක් බලාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ settings ටික හදා ගන්නවා. ඔයාලට පුළුවන් මම මේ හදා ගන්න විදිහට මේ ටික හදා ගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේ settings ටික හදාගත්තා. ඔයාලට පුළුවන් මෙන්න මේ ටික මේ විදිහට බලාගෙන හදාගන්න. සමහරක් වෙලාවට ඔයාගේ ෆොටෝ එකට මේ ටික හරියට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට පුළුවන් ඔයාලට ඕන විදිහට මේ ටික එහෙම කරලා හදාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති දකුණත පැත්තට කරාට පස්සේ මෙන්න මේක ධන ලකුණක් විදිහට තමයි වැඩි වෙන්නේ. ඒ කියන්නේ ධන පැත්තට තමයි මේ විදිහට වැඩි වෙන්නේ. ඊට පස්සේ අපි මේ පැත්තට ඇද්දොත් එහෙම වම් පැත්තට කරොත් එහෙම ඍණ පැත්තට මේක අඩු වෙනවා පේනවා ඇති. ඉතින් මම ඉස්සෙල්ලා තිබ්බ ගන්නට මේක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ ටච් කරනවා. ඊට පස්සේ ආපහු මෙන්න මේ pencil icon එක ටච් කරන්න. ඒක ටච් කළා මෙතන ඔයාලට පේනවා ඇති healing කියලා එකක් තියෙනවා. මෙන්න මේකේ පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මෙතන healing කියලා එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. මේකට ගිහලා ඔයාලගේ ෆොටෝ එකේ ඔබ්ජෙක්ට් එක මෙන්න මේ විදිහට erase කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ ටච් කරන්න. හරි දැන් ඔයාලට කරන්න තියෙන ආපහු මෙන්න මේ pencil icon එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන පේනවා ඇති lens blur කියලා එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. මේකට ගිහලා මේකේ size එක මෙන්න මේ විදිහට අඩු කරගෙන ඊට පස්සේ මෙන්න මේ transition කියන එක බිඳුවට දාගන්න. ඊට පස්සේ මේ blur strength කියන එක 100ටම වැඩි කරන්න. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ වලට ටච් කරලා ඊට පස්සේ මෙන්න මේ pencil icon එක ටච් කරලා මෙතන ඔයාලට පේනවා ඇති double exposure කියලා එකක් තියෙනවා. මෙන්න මේකට ගිහිල්ලා මෙන්න මෙතන ටච් කරලා ඔයාලගේ original photo එක මෙතන add කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වතුර බිඳුවක් වගේ icon එක ටච් කරලා මේ opacity කියන එක වැඩිම කරගෙන මෙන්න මේ හරිය ලකුණ ටච් කරන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ icon එක ටච් කරලා මෙතනින් view edits කියන එකට ගිහිල්ලා මෙන්න මේ double exposure කියන එක ටච් කරලා මෙතන වල් පේනත් මෙන්න මේ වගේ pencil එක මාක් එකක් තියෙනවා. මෙන්න මේකට යන්න. මේකට ගිහිල්ලා මෙන්න මේ icon එක ටච් කරලා ඊට පස්සේ මෙතනින් මේක බිඳුවට දාගන්න. ඊට පස්සේ වල් කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේක erase කරගන්න එක. දැන් වල් පේනත් අපි අර කලින් blur කරගත්ත background එක මෙන්න මේ විදිහට මතුවෙනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මේ ටික blur කරගන්න. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ ටච් කරන්න. ඊට කලින් බලන්න ඔයාලා මේ ෆොටෝ එක erase කරගද්දී ඔයාලගේ ඔබ්ජෙක්ට් එකට කිසිම හානියක් වෙන්නේ නැතුව erase කරගෙන තියනවාද කියලා. මම නම් දැන් මේක හරියටම erase කරගත්තේ නැහැ. ඒත් ඔයාලා ෆොටෝ එක මෙන්න මේ විදිහට erase කරගද්දී මෙන්න මේ වගේ පොඩි තැන් උනත් හරියටම බලලා erase කරගන්න මතක තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ හරිය ලකුණ ටච් කරන්න. ඊට පස්සේ ආපහු මෙතනින් back වෙන්න. back වෙලා ආපහු මෙන්න මේ pencil icon එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති portrait කියලා එකක් තියෙනවා. මෙන්න මේකට යන්න.
මේකට ගිහිල්ලා මෙන්න මේ combo 2 කියන එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේක උඩට කරාට පස්සේ මෙතන ඔයාලට පේන තේ skin smoothing කියලා එකක් තියෙනවා. මම මේක 100ටම දාගන්න. ඊට පස්සේ face spotlight කියලා එකක් තියෙනවා. මෙතනින් ඔයාලට මේක කැමති ගාණක් දාගන්න පුළුවන්. මම මෙතනින් 70 විතර දාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු ටච් කරනවා. හරි දැන් ඔයාලට මෙතන පේනවා මෙන්න මේ ටික ටිකක් අඳුරු වැඩි වගේ පේනවා. ඉතින් ඔයාලට ඒ ටික ආපහු තිබ්බ ගන්නම ගන්න ඕන නම් මෙන්න මෙතනට ගිහිල්ලා ඊට පස්සේ view edits කියන එකට ගිහිල්ලා මෙන්න මේ portrait කියන එක ක්ලික් කරලා මෙතනින් මෙන්න මේ pencil mark එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේක මෙතනින් select කරගෙන මෙතනින් මේක බිඳුවට දාගෙන ඔයාලට කැමති නම් මේ ටික erase කරගන්න පුළුවන්. ඊට පස්සේ අපෝ මෙන්න මේ pencil icon එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට පේන ඇති selective කියලා එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරලා ඔයාලගේ ෆොටෝ එකේ මුහුණ ටච් කරන්න. ඊට පස්සේ මේකේ size එක මෙන්න මෙතන ඇඟිලි දෙකකින් අඩු කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ කැමති size එක ඔයාලට දාගෙන ඊට පස්සේ මේක උඩට කරලා ඔයාලට මෙතන පේන ඇති brightness, contrast, ඊට පස්සේ saturation මෙන්න මේ වගේ ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ ටිකත් ඔයාලට අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන්. ඔයාලට පේන ඇති brightness එක අඩු කරාට පස්සේ මේ පැත්තට කරාට පස්සේ අඩු වෙනවා. ඒ වගේ මෙහෙට කරාට පස්සේ brightness වැඩි වෙනවා. ඉතින් මම මේකෙන් brightness ටිකක් වැඩි කරගන්නම්. ඊට පස්සේ මෙන්න මෙතන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති share කියලා එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරලා මෙන්න මේ විදිහට ඔයාලා ඊට පස්සේ මේක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක Lightroom application එකට share කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් ඔයාලා පුළුවන් Lightroom එකට මේක share කරගන්න. ඊට පස්සේ ඔයාලගේ notification bar එකේ ඔයාලා මෙතන පේනවා තියෙන import finish කියලා එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට Lightroom application එක මෙතනින් open වෙයි. ඊට පස්සේ මෙන්න මේ all photos කියන එකට ගියාට පස්සේ ඔයාලා add කරගත්ත image එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට image එක open කරගන්න. image එක open කරගෙන මෙන්න මේ lights කියන එකට යන්න. ඒකට ගිහිල්ලා මම මේ දාන settings ටික ඔයාලා දාගන්න ඕනේ. ඉතින් මෙන්න මේ settings ටික දාගත්තට පස්සේ මෙන්න මේ curve කියන එකට ගිහිල්ලා මෙන්න මේ curve එක මම මේ හදන විදිහටම හදාගන්න. ඊට පස්සේ මෙන්න මේ done කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ color කියන එකට යන්න. ඒකට ගිහලා මෙන්න මේ settings ටිකත් මම මේ දාගන්න විදිහට දාගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ icon එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ colors ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ටිකත් මම මේ හදාගන්න විදිහටම හදාගන්න ඕනේ.
ඊට පස්සේ මෙන්න මේ done කියන එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ effect කියන එකට යන්න. ඒකට ගිහලා මේ settings ටිකත් මෙන්න මේ විදිහටම හදා ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ detail කියන එකටත් ගිහිල්ලා මෙන්න මේ settings ටිකත් මේ විදිහට හදා ගන්න. මේක නම් මෙන්න මේ noise reduction කියන එක විතරක් ඔයාලා වැඩි කරගත්තාම හොඳටම ඇති. ඉතින් මම ඒක 70ට වගේ දාගත්තා. ඉතින් එතකොට ඔයාලට පේනවා ඉතින් අපේ skin එක ගොඩක් smooth වෙලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ කලින් තිබ්බ විදිහ. ඊට පස්සේ අපි මේක වැඩි කරගත්තට පස්සේ ඔයාලට පේනවා skin එක ගොඩක් smooth වෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ selective කියන එකට යන්න. ඉතින් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ Lightroom එකේ premium version එක තියෙනවා නම් විතරයි. ඔයාලා Lightroom එකේ premium application එක download කරගන්න ඕන නම් ඔයාලා පුළුවන් අපේ Telegram channel එකෙන් ඒක download කරගන්න. මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම්. ඒකෙන් ගිහලා Lightroom application එකේ premium app එක ඔයාලා phone එකට install කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ ධන ලකුණ touch කරලා මෙතන ඔයාලට පේනවා ඉතින් brush කියලා එකක් තියෙනවා මෙන්න මේකට යන්න. මේකට ගිහලා ඔයාලා ෆොටෝ එක මෙන්න මේ විදිහට zoom කරගෙන ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ brush size එක ටිකක් හදා ගන්න පුළුවන්. මම මේකේ size එක 10ට විතර දා ගන්න. ඊට පස්සේ මම මේකේ මෙන්න මේ අපේ ෆොටෝ එකේ කට ළඟ පොඩ්ඩක් draw කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේකේ මේ color කියන එකට යන්න. color කියන එකට ගිහිල්ලා මෙන්න මේ color කියන එක මෙතෙන් ඔයාලා රතු පාට දා ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ saturation එක ඔයාලා කැමති ගාණක් දා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණ ටච් කරන්න. ඉතින් දැන් මේ ඔයාලට පේන්නේ අපි මේ ෆොටෝ එක එඩිට් කරගන්න කලින් තිබ්බ විදිය. ඉතින් ඊට පස්සේ මේ පේන්නේ අපි මේ ෆොටෝ එක එඩිට් කරගත්තට පස්සේ තියෙන විදිය. ඊට පස්සේ මෙන්න මේ icon එක ටච් කරලා මෙන්න මේ save to device කියන එක දීලා ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ඔයාලා ෆෝන් එකට save කරගන්න. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයාගේ යාළුවන්ට බන් share කරන්න. ඉතින් එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.